ජාත්‍යන්තර සෞඛ්‍ය අර්බුදයට සම්බන්ධ විශාලතම මෝටර් රථ බලාපොරොත්තු සුන්වීම් වලින් එකක් වූයේ ලොව පුරා වාහන සංදර්ශන අවලංගු කිරීමයි. වේගා නම් ශ්‍රී ලාංකේය සමාගමක් සඳහා ඒ දැඩි කලකිරීමකට පත්වීමත් සමග ඒ 2020 ජිනීවා මෝටර් රථ ප්‍රදර්ශනයේදී සිය පළමු විදුලි මෝටර් රථය වන EVX ඉදිරිපත් කිරීමට නියමිතව තිබුණි. නමුත් සංදර්ශනය අවලංගු වන විටත් ඔවුන් වාහනේ එහි රැගෙන ගොස් තිබුණ අතර නව විසඳුම් සෙවීමට පටන්ගත් අතර ඔවුන් අධෛර්යමත් නොකිරීම ගැන අපි සතුටු වන අතර ඔවුන්ගෙන එක් අයෙකු EVS ජනතාව අතරට ගෙනීමට බලාපොරොත්තු වීමක්ද සිදු කර තිබෙනවා. ETX වේදිකාවේ වේගාහි පළමු වාහනේ ත්‍රිරෝධ රථ වන අතර EX යනු විදුලි ත්‍රිරෝධ රථයයි. ET යනු ඉලෙක්ට්‍රික් වන අතර යන්නට අපට විශ්වාස නැති වෙනත් අර්ථයක් තිබිය යුතුයි. ඒත් සමහර අය තම සමාගමේ නම්වල එක්සි අලංකාරයක් ලෙස තැබීමට පුරුදු වී සිටි අතර එයින් අදහස් වන්නේ ගුණ කරනු ඇති බවයි. අපි වේගා සමග ඒ ගැන සොයා බලන විට වේගා සමාගමට අනුව 2025 වන විට විදුලි ත්‍රිරෝධ රථ සඳහා වෙළඳපොළ ඩොලර් බිලියන 30.12කට සමාන වනු ඇති බව 2027 වන විට එය ඩොලර් බිලියන 32.65 දක්වා ළඟා විය හැකි වනු ඇතැයි ඔවුන් සඳහන් කරනවා. ලොව පුරා සෑම දිනකම ටුක් ටුක් වල ගමන් කරන පුද්ගලයන්ගේ සංඛ්‍යාව සැලකිල්ලට ගත් විට එය වඩාත් වැදගත් විය හැකි වේ. LED බැටරි ඇසුරුම් මගින් විදුලි ත්‍රිරෝධ රථ සඳහා ඔවුන්ට අවශ්‍ය තරම් දැරිය හැකි මිලකට ලබා දිය හැකි වනු බවයි ඔවුන් සඳහන් කරන්නේ. ඔවුන්ගේ හතරැස් වහල සහිත දැවැන්ත සූර්ය පැනල ඔවුන්ට ප්ලග් ඉන් වැළැක්වීමටද උපකාර විය හැකි බවයි ඔවුන් සඳහන් කරන්නේ. ඇප්ටෙරා හට දිනකට සැතපුම් 40ක් කිලෝමීටර් 64ක් ප්‍රකෘතිමත් විය හැක්කේ එහි සූර්ය පැනල සමග පමණි. ETX වහලය මත ස්ථාපනය කර ඇති ඒවා සැලකිල්ලට ගත යුතු ලෙස කුඩා වුවද ටුක් ටුක්ස් ඔවුන් ඉටු කරන කාර්ය ස්වභාවය නිසාම සෑම විටම හිරු යට පවතී. ඇප්ටෙරා එකක නැවත ආරෝපණය කිරීමේ හැකියාව සුළු කොටසක් පමණක් ඔවුන්ට සහතික කළ හැකි වුවද එයින් අදහස් වන්නේ ඔවුන්ගේ අයිතිකරුවන් විදුලිය සඳහා අඩු මුදලක් ගෙවනු ඇති බවයි. ටුක් ටුක්ද මගී මෝටර් රථවලට වඩා කුඩා සහ සැහැල්ලු වාහනයක් වේ. ශ්‍රී ලංකාවේ දැන් පිළිසිඳගෙන ඇති නව විද්‍යුත් ත්‍රිරෝධ රථ වේදිකාව පිළිබඳ අපි ළඟදීම තහවුරු කරන කරුණු මේවා වන අතර වේගා එය මත පදනම් වූ වාහන 2022 දී නිකුත් කිරීම සැලසුම් කර ඇති බවයි ඔවුන් සඳහන් කරන්නේ. ETX සංවර්ධනය වෙමින් පවතින රටවල් වල විද්‍යුත්කරණයේ ප්‍රයත්නයන් ඵලදායී ලෙස ඇතුළත් කිරීමට අවශ්‍ය ආරාධනය විය හැකිය. ඒ කියන්නේ ශ්‍රී ලංකාව වැනි රටවලට එය බොහෝ සෙයින් විදේශ විනිමය රටතුරට ලබා ගැනීමට උපකාර වන සාධකයක් වනු බවයි. මේ වගේ අලුත් දේ අරගෙන ඔබට කෙටියෙන් හා පැහැදිලිව දැන ගැනීමට අප හා එක්වීමට අපගේ YouTube channel එක subscribe කර ඔබගේ අදහස හා කැමැත්ත වීඩියෝට එකතු කිරීමටත් ෂෙයා කිරීමටත් අමතක නොකරන්න.